හැන්ඩිමී අරගෙන එන තවත් වීඩියෝ එකකට ඔයාව ආදරයෙන් පිළිගන්නවා. ඉවත දාන පත්තර වලින් ලස්සන පෙන්ඩන්ට් ලයිට් එකක් තමයි අද අපි හදන්න යන්නේ. නිර්මාණය හරියටම කරගන්න හැටි ඉගෙන ගන්න ඕන අය වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඉස්සෙල්ලම පත්තර කොළ අරගෙන මම කරන විදියට ඊයකින් හරි කතුරකින් හරි පොඩියට කපා ගන්න ඕන. දැන් අපිට වයිට් ග්ලූ ඒ වගේම බයිසිකල් ස්පෝක් කූරක් වගේ දෙයක් අපිට අවශ්‍ය වෙනවා. බයිසිකල් ස්පෝක් කූරක් හරි බාබකියු ස්ටික් එකකිනුත් මේ වැඩේ කරන්න පුළුවන්. අරගෙන පත්තර කොළ රෝල් කරන්න ඕනේ මම කරන විදියට. ඊට පස්සේ ගම් ටිකක් දාලා හොඳට අලව ගන්න ඕනේ. ප්ලාස්ටික් ටබ් එකක් අරගෙන ඒ රෝල් කරගත්ත පත්තර කෑලි ටික හොඳට සමතලා කරගන්න ඕනේ. හැබැයි මේ පත්තර කෑලි ටික ඩැමේජ් කරගන්න නම් එපා. ඊට පස්සේ ප්ලාස්ටික් මූඩියක් අරගෙන සමතලා කරගන්නපු පත්තර කොළ කෑලි ටික ඒ මූඩිය වටේට ඔතන්න. ඔතලා ගම් ටිකක් දාලා අලව ගන්න. ඔයාගේ නිර්මාණයට අවශ්‍ය වෙන තරම් කඩදාසි වලලු ටික එකපාරටම හදා ගන්න. බලන ගමන් ලයික් එකක් දාන්නත් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. channel එක subscribe කරලා හැන්ඩිමී පවුලටත් එකතු වෙන්න. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඔයා comment section එකේ comment එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම ඔයාට reply එකක් දෙනවා. එයා කැමති පාටකින් තින්ත අරගෙන හදාගත්තු වලල් ටිකට ගාගන්න. ඒක ගාලා හොඳට වේලෙන්න තියන්න. වේලෙන්න තියෙනකොට පොඩි ප්ලාස්ටික් කොලයක් උඩ තියාගන්න පුළුවන් නම්, පොලිතින් එකක් උඩ තියාගන්න පුළුවන් නම් ඒ ගාපු තින්ත ටික ගැලවෙන්නේ නැතුව ලස්සනට තියාගන්න පුළුවන්. බැලුමක් අරගෙන ඔයාට අවශ්‍ය ගානට පුම්බ ගන්න. ඊට පස්සේ බැලුම කෙලවරට පොඩි ප්ලාස්ටික් කෝප්පයක් අලව ගන්න ඕනේ. සෙලෝ ටේප් එකකින් අලව ගන්න. එහෙම කරාම ඔයාට මේ බැලුම නිදහසේ තියලා ඔයාගේ වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. දැන් හොට් ග්ලූ ගන් එකක් අරගෙන බොහොම පරිස්සමෙන් වලලු එකිනෙක අලව ගන්න ඕනේ. මතක තියාගන්න ගම් එක කොයි වෙලාවෙවත් බැලුමේ තරව ගන්න එපා. එහෙම වුණොත් බැලුම පුපුරලා ඔයාගේ නිර්මාණය හරියට කරගන්න බැරි වෙනවා. බැලුමෙන් භාගයක් විතර වැහෙනකම් වල්ලු ටික අලව ගත්තට පස්සේ ඔයාට පුළුවන් අලවපු කෝප්පේ ගලවන්න. ඒ බැලුම අනිත් පැත්ත හරවලා කෝප්පේ උඩ නිකන් තියාගන්න පුළුවන්. අලවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් ඉතුරු වලලු ටිකත් පරිස්සමට අලව ගන්න. ඔන්න බලන්නකො ඉතින් මට වෙච්ච වැඩේ. නිර්මාණය ඇතුළට ඔයාගේ අත දාන්න පුළුවන් තරම් ඉඩ ප්‍රමාණයක් ඉතුරු කරගන්න ඕනේ. එහෙම වුණාම ඔයාගේ ඉතුරු වැඩ ටික කරගන්නයි ලයිට් එක එල්ල ගන්න කොටයි ඔයාට ප්‍රයෝජනවත් වෙනවා. දැන් බැලුම පුපුරවලා අයින් කරන්න. ඇතුල් පැත්තෙනුත් ගම් ටිකක් දාලා අලව ගන්න පුළුවන් නම්
ලයිට් එකේ ශක්තිය හොඳට තියෙනවා. අනිවාර්යෙන් මතක ඇතුව ගම් හොඳට දාලා මේක අලව ගන්න ඕනේ. දැන් අපේ වැඩේ ඉවරයි. බලන්න කොච්චර ලස්සනද කියලා. අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හම්බෙනකම් ඔයාට ජය වේවා.